आयुबंध पीलिगा रुका ब्लॉग यूट्यूब चैनल मम्म रुक्षा अद मम्मे वीडियो वाले दाने वाले स्मार्टफोन पावच निद्र तीन निधुपरण कंट्रोकरण कोहमद ऐना अभी वीडियो गील बलम अभी कोहमद गील मेन मे तीन पुंजे पुंजे गजट गई अभी दिए करण अभी मेघट की आने सनोफ स्विच की सनोफ पगे तीन बेसीक स्विच मेघ अभी दिन बलम मे स्विच मुन मन मेद अभी ऑपरेट करवाला मे गहलतीन आप स्मार्टफोन रिमोट इधर पावच मे स्विच ऑपरेट करवा ये वे मेघ अभी टाइम शेड्यूल तीर मेघ ऑपरेट करवा एक ऑफ एंड विलाव आप सेट कर पास ये भी शेड्यूल तीर अभी पावच ये अभी वॉइस कंट्रोल तीन वॉइस कमांड का तीला मेघ अभी पावच अभी नंबर मे बॉक्स के अंदर मुनाद तीन की मे की मुड़म तीन आप सन ऑफ स्विच तीनवा इट पास अभी हमला तीनवा मेन मेवागे एनहतरा इट पास मेदना तीनवा मेके यूस मेनवल इट तब तीनवा मेके क्वालिटी के चक्कर पड़ी सटी कटे तीन मेल कदम अभी पेटी अतरे तीन अभी दंबल मे स्विच के मुनाद गहल तीन गेल मैं स्विच के उड़ीम गहल तीन सन ऑफ बेसीक मैं स्विच के नाम इट पास मेके ऑपरेट वोल्टेज साधारण तीन सीआई दिशी तीआई अतर वोल्टेज मेघ ऑपरेट करना पड़वा इट पास मे गहल तीन आउटपुट करंट 10 एम्पीयर की गहल तीन इट पास तीन मैंने मेतन पल्ल पुंजी कलपाट बटन का यह बटन गतम स्मार्टफोन तेक् मे स्विच पेय कर पावच करेंगेम पुलवा अपे मे स्विच मेनुअली ऑन ऑफ करना यह स्विच गेम पुलवा अभी दिन मेक वायर करना दाने मिन्न मेतन गहल तीन इनपुट की मिन्नमें इनपुट की तरह अपगे निवस विद्रेस मे स्विच संबंधक अभी बलम एक कुमदराने की अभी दिन मे की सप्लाई वायर का संबंधक मे वायर संबंधक अद्दी वाला हों मतने मे वायर वाले तीन कंबी एलिए मतवे नतवीन तमें मे स्विच अभी संबंधक अभी दिन मेकट अभी लोड संबंधक अभी मिन्न मे आउटपुट की तेन तमें अपे लोड संबंधक मैं ये सदा पाचल तीन मिन्न मे वगे एलईडी बल्ब अभी बल्ब कोहमद संबंधक अभी मे लोड मेन मे कुटर अभी संबंधक हर अभी दंग आउटपुट वायर का संबंधक इवराई इट पास मेन मे पियान दावच अभी मे स्विच अभी कवर कर
හරි. අපි දැන් මේ ස්විච් එක වයරින් කරගෙන ඉවරයි. අපි මේකට සප්ලයි දීලා බලමු අපේ මේ ස්විච් එක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් අපි මේකට සප්ලයි ලබා දීලා තියෙන්නේ. ඔයාලට මෙතන පේන වැදී මෙන්න මේ ස්ථානයේ බල්බයක් ඉන්ඩිකේට් කරනවා. මම වීඩියෝ එකේ මුලදී කිව්වා මේ ස්විච් එකෙන් පුළුවන් කියලා අපේ මේ බල්බ් එක මැනුවලි ඔන් ඔෆ් කරන්න. හරි. අපි දැන් බලමු ඒක කොහොමද මැනුවලි ඔන් ඔෆ් කරන්න කියලා. අපිට පුළුවන් ස්විච් එක මේ විදිහට ප්‍රෙස් කරාම දැක්කනේ බල්බ් එක පත්තු වුණා. ඒ විදිහටම මේ බටන් එක ප්‍රෙස් කරාම මේ ස්විච් එක ඔන් වෙනවා. ඒ වගේම මෙතන ඉන්ඩිකේෂන් එකක් තියෙන රතු පාටින් මේ ස්විච් එක ඔන් වුණා කියලා. ඒ වගේම මේ බටන් එක නැවත පාරක් ප්‍රෙස් කරලා පස්සේ අපිට පුළුවන් ඒක ඕෆ් කරගන්න. හරි. අපි දැන් බලමු මේ අපේ ස්විච් එක කොහොමද අපේ ස්මාර්ට්ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න කියලා. අපේ මේ ස්විච් එක ස්මාර්ට්ෆෝන් එක හරහා කන්ට්‍රෝල් කරන්න ඇප් එකක් ඕන වෙනවා. ඒ ඇප් එකේ නම තමයි EV Link. අපි දැන් Play Store එක ගිහිල්ලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගමු. මේ ඇප් එක Play Store එකක් නෙමෙයි Apple Store එකක් තියෙනවා. ඔය Apple ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් Apple Store එකට ගිහිල්ලා මේ ඇප් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. අපි දැන් ඇප් එක ඩවුන්ලෝඩ් කරන් ඉවරයි. අපි දැන් මේ ඇප් එක ඕපන් කරලා බලමු. අපි මේකට ඇග්‍රි දෙන්න ඕනේ. හරි. අපිට දැන් මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතනින් අපි ක්‍රියේට් නිව් account කියලා දෙන්න ඕනේ. මොකද අපිට account එකක් මේක නැති නිසා අපි අලුතෙන් account එකක් create කරන්න ඕනේ. අපි මෙන්න මේ create new account දෙනවා. එතෙන් මුලින්ම වාගේ රට select කරන්න ඕනේ. අපි select කරමු ශ්‍රී ලංකා කියලා. ඊළඟට අපි next කරනවා. දැන් අපි මෙතෙන්ට අපේ mail address එකක් දෙන්න ඕනේ. මොකද verification code එක ඉන්නේ මේ mail address එකට. අපේ මේල් ඇඩ්‍රස් එක එවුවට පස්සේ අපි මෙන්න මේ වෙරිෆිකේෂන් කෝඩ් කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. ඊට පස්සේ අපේ මේල් ඇඩ්‍රස් එකට ඒ වෙරිෆිකේෂන් කෝඩ් එක එනවා. ඊට පස්සේ පුළුවන් අපේ මේ මෙන්න මේ උඩට අපේ වෙරිෆිකේෂන් කෝඩ් එක එන්ටර් කරගන්න. ඒ වගේම මෙන්න මෙතනට අපි පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. අපි අපේ පාස්වර්ඩ් එක දාලා ඊයසේ පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරලා අපි මේක ඩන් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. අපිට පුළුවන් මෙන්න මේ ඇඩ් කියන එක ප්‍රෙස් කරලා අපේ මේ ඩිවයිස් එක අපේ ස්මාර්ට්ෆෝන් එකට ඇඩ් කරගන්න. එතනදී මෙතනින් ඉල්ලලා තිනවා අපේ Wi-Fi කනෙක්ෂන් එකේ පාස්වර්ඩ් එක. අපි දැන් මෙතන අපේ Wi-Fi කනෙක්ෂන් එකේ පාස්වර්ඩ් එක දෙනවා. පාස්වර්ඩ් එක එන්ටර් කරලා ඉවරන පස්සේ අපි මෙන්න මෙතන next කරනවා. ඊට පස්සේ අපි මේ සනෝප් ස්විච් එකේ තියෙන කළු පාට බටන් එක තත්පර 5කට වඩා ඔබාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි අපේ මේ ඩිවයිස් එක ස්මාර්ට් ෆෝන් එකත් එක්ක පයා වෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඉන්ඩිකේෂන් එක බ්ලින්ක් වෙන විදිය වෙනස් වෙනවා. ඒ කියන්නේ බ්ලින්ක් වෙන වේගය වැඩි වුණා. දැන් මේ ස්විච් එක අපේ ඩිවයිස් එකත් එක්ක පයා වෙන්න හදන්නේ. දැන් මේ කවුන්ඩවුන් එක ඇතුළත අපේ මේ ඩිවයිස් එක ස්මාර්ට් ෆෝන් එකත් එක්ක පයා වෙනවා. ඔයාලට පේන දාන දැක්කනේ අපේ මේ ඩිවයිස් එක ස්මාර්ට්ෆෝන් එකට දැන් පෙයා වුණා. අපිට දැන් පුළුවන් අපේ මේ ඩිවයිස් එකට නමක් දෙන්න. අපි ඒකට දෙමු ටෙස්ට් කියලා. දැන් අපි මේක ඩන් කරනවා. ඔයාලට ඒක ඩන් කරාට පස්සේ ආයේ මේ ඇප් එක ක්ලෝස් කරලා මුලින්දන් ඕපන් කරාට පස්සේ මේ ඩිවයිස් එක මෙතන අපේ ඇප් එකේ පෙන්නනවා. අපේ මේ සනෝප් ස්විච් එක Wi-Fi එකට කනෙක්ට් වෙලා තියෙනවා කියලා කියන්නේ මෙන්න මේ බල්බ් එක පත් විලම දිනවා කියන්නේ මේ සයනෝප් ස්විච් එක අපේ Wi-Fi network එකට කනෙක්ට් වෙලා තියෙනවා කියන එක තමයි එතනින් පෙන්වන්නේ. දැන් මෙන්න මෙතන තිනවා අපි ඇඩ් කරගත්තු අපේ device එක. අපි ඒකට touch කරාම මෙන්න මේ වගේ window එකක් එනවා. අපිට පුළුවන් එතනින් මේ අපේ light එක on කරගන්න පුළුවන්. ආ වගේම press කරාට පස්සේ off කරන්නත් පුළුවන්. අපේ මේ device එක smartphone එක හරහා control කරගන්න අපේ මේ smartphone එකට internet තියෙන්න ඕනේ. ඒ වගේම අපේ මේ සයනෝප් ස්විච් එකත් Wi-Fi connection එකකට connect කරලා තියෙන්න ඕනේ. මම වීඩියෝ එක මුලදී කිව්වා අපේ මේ device එක smartphone එක හරහා schedule කරන්න පුළුවන් කියලා. අපි ඒක schedule කරන්නේ මෙන්න මෙතන තියෙන schedule කියලා පොඩි icon එකක්. අපි ඒක touch කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ add කියන එක press කරලා
අපිට මෙතනින් පුළුවන් අපිට කීකටද මේක ඔන් වෙන්න ඕනේ ඕෆ් වෙන්න ඕනේ කියලා අපිට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. අපි දැන් බලමු එකක් ඒ විදිහට සිලෙක්ට් කරලා. ඒ වගේම අපිට මේ සතියේ කවදාද මේක ඔන් වෙන්න ඕනේ. ඒ කියන්නේ අපිට පුළුවන් සඳදා විතරක් ඔන් කරන්න පුළුවන්. ඒ වගේම අපිට කැමති දවසක මේක ඔන් කරන්න පුළුවන්. මම දෙනවා මුළු සතියෙම ඔන් වෙන්න. ඒකතොට මේ මුළු සතියේටම මෙහෙම ටික් දාගෙන යන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන සේව් දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ මේක ඔන් වෙන්න ඕන වෙලාව සෙට් කරන්න. දැන් මේ වෙලාවේ මගේ ෆෝන් එකේ වෙලාව 10:37යි. මම මේක 10:39ට ඔන් වෙන්න දෙනවා. අපි බලමු මේක කොහොමද දෙන්නේ කියලා. මෙතනින් අපි සිලෙක්ට් කරගෙන 10. ඊට පස්සේ අපි මෙතනින් 10:39 දීලා සේව් දෙනවා. දැන් මෙතන තියෙන ප්ලස් මාක් එක ක්ලික් කරලා අපි ඕෆ් වෙන්න ඕන වෙලාවත් අපි සෙට් කරන්න ඕනේ. ඒ වගේම මෙතනින් ආයෙ අර අපේ සතියම අපි සිලෙක්ට් කරනවා. සේව් දෙනවා. ඊට පස්සේ අපි ඕෆ් වෙන්න ඕන වෙලාව මෙතන සෙට් කරන්න ඕනේ. මම දැන් ඕෆ් වෙන්න දෙනවා 10:40. ඊට පස්සේ මේ ඇඩ් ඇක්ෂන් කියන තැනින් මේක අපි දෙනවා ඕෆ් කියන තැනට. එතනින් දින සේව් දෙනවා. ඊට පස්සේ ආයෙ පාරක් සේව් දෙනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතන වැටලා තිනවා ඔන් එක 10:39. ස්පල්ලා තිනවා ඕෆ් එක 10:40. දැන් අපි බලමු අපේ සෙට් කරපු වෙලාවට මේක ඔපරේට් වෙනවද කියලා. දැක්කනේ. දැන් වෙලාව 10:39යි. 10:39 වෙච්ච ගමන් මේ ලයිට් එක ඔන් වුණා. ඒ වගේම මෙතන සනෝප් ස්විච් එකෙත් ඉන්ඩිකේෂන් එක මාරුණා. ඔන් කියන ඉන්ඩිකේෂන් එක වැටුණා. අපි දැන් බලමු 10:40 වුණාට පස්සේ මේක ඕෆ් වෙනවද කියලා. දැක්කනේ. දැන් වෙලාව 10:40යි. ෆෝන් එකේ වෙලාව 10:40 වෙච්ච ගමන් මේක ඕෆ් වුණා. මෙන්න මේ විදිහට අපේ මේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා අපේ නිවසේ තියෙන විදුලි උපකරණ මේ විදිහට අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ කන්ට්‍රෝල් කරන්න අනිවාර්යයෙන් මේ ස්මාර්ට් ෆෝන් එකට ඉන්ටර්නෙට් තියෙන්නත් ඕනේ. අපේ මේ සනෝප් ස්විච් එක අපේ Wi-Fi network එකට කනෙක්ට් කරලා තියෙන්නත් ඕනේ. ඒ වගේම තව දෙකක් දෙයක් තියෙනවා කියන්න. මම මේ ලයිට් එක කන්ට්‍රෝල් කරලා තින්නේ මේ ස්මාර්ට් ස්විච් එක හරහා කෙලින්ම මේ ස්මාර්ට් ස්විච් එක කනෙක්ට් කරලා. ඒත් ඔබලා නිවසේ තියෙන විදුලි උපකරණ මේ ස්මාර්ට් ස්විච් එකට කෙලින්ම කනෙක්ට් කරන්න යන්න එපා. ඒකට ඔයගොල්ලෝ රිලේ එකක් පාවිච්චි කරන්න. ඒ රිලේ එකක් පාවිච්චි කරන කොහොමද කියලා වීඩියෝ එකක් ඕන නම් ඔයාලා කමෙන්ට් කරන්න. මම ඉස්සරහටත් ඒ රිලේ එකක් පාවිච්චි කරලා මේ ස්මාර්ට් ස්විච් එක වැඩ කරන හැටි ඔයාලට කියා දෙන්න. හරි එහෙනම් අදට මම මේ වීඩියෝ එක ඉවර කරනවා. මේ වගේ වැඩගත් වටිනා කියන වීඩියෝ වලින් හැමෙන බලාපොරොත්තු වෙන්නේ මම ඔබෙන් සමු ගන්නවා. මේ වීඩියෝ එක වටිනා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් මම ඔයාලගෙන ඉල්ලනවා. එහෙනම් ඔබ සියලු දෙනාට සුබ දවසක්.